පරිදි සම්මුතිය සහ පරමාර්ථය පිළිබඳව තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. සම්මුතිය කියන එකට වෙන වචනයක් තියෙනවා පඤ්ඤාප්ති කියලා, ප්‍රඥාප්ති කියලා. අනවන ලද කියන එකයි ප්‍රඥාප්ති කියන එකේ අර්ථය. සම්මුතිය කියන එකේ අර්ථය බොහෝ කාලයක් සම්මත කරගෙන සිටින එක. සම්මත බොහෝ කාලයක් අපි තීරණවලට ගෑන සම්මත කරගෙන සිටින දේවල්. ඒ ලෝකේ තියෙන සත්‍ය වශයෙන් බලනකොට පරමාර්ථ සත්‍යයක් සහ සම්මුති සත්‍යයක් වශයෙන් දෙකක් දැක්වෙනවා. පරමාර්ථ සත්‍ය කියන එක අන්තිමට බෙදාන ගියාට පස්සේ කොයි ආකාරයකින්වත් බෙදන්න බැරි තත්යකට යම් කිසි දෙයක් පස් වෙනවනම් අන්න එතන තමයි පරමාර්ථ සත්‍යයේ පවතින්නේ කියන එක ප්‍රකාශ වෙනවා. සම්මුති සත්‍යයෙන් ලෝකේ හැම දෙයක් පිළිබඳව ලෝකේ සත්‍ය සිටින් සිතාන්නේ තීරණය කරගෙන ඉන්නේ මොන දෙයක් කියලා කල්පනා කරගෙන සිටින දේවල්. මේ පඤ්ඤාප්ති කියන එක බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරපු එකක්. ඒ ප්‍රඥාප්තිය ගැන අප වැඩි අවධානයක් යොමු කරන අද සම්මුති ගැන කතා කරපු නිසා. එතකොට ප්‍රඥාප්තිය කියනකොට දැන් රූපස්කන්ධය කියන එක ප්‍රඥාප්තියක්. වේදනා සංඥා සංඛාර කියන විඥාන කියන එක ඔක්කොම ප්‍රඥාප්තිය. නැත්නම් අපි හිතමු පස්සේ කියනවා කියලා පස්සේ ප්‍රඥාප්තියක් වශයෙන් දක්වනවා. සංඥාව දුව සංඥා ප්‍රඥාප්තියක් වශයෙන්. ඒ වගේ ධර්මයේ තියෙන හොගා කරුණු ප්‍රඥාත්ය වශයෙන් බුදුහාමුදුරුවෝ දක්වලා තියෙන්නේ. එක් තැනකදී දක්වලා තිබෙනවා මේ සත්‍ය පඤ්ඤාත්ය නැත්නම් වේදනා පඤ්ඤාත්ය පණවන්න පුළුවන් දෙයක්. එනේ පස්සේ කියන ප්‍රඥාත්ය නැත්නම් වේදනා කියන ප්‍රඥාත්ය පණවන්න පුළුවන් කියලා. එහෙම සූත්‍ර දක්වලා තිබෙනවා. ඒ නිසා ප්‍රඥාත්ය කියන්නේ අපේ පණවාගත්තු දේවල් සම්මුතියට හා සමානයි. නමුත් සම්මුතිය කියන එක ව්‍යවහාරයේ නිරන්තරයෙන්ම භාවිතා වෙන සෑම කෙනෙක්ම වාගේ දන්නා කරුණක්. දැන් ගහක් කිව්වොත් අපි දෙල් ගහක්, පොස් ගහක්, පොල් ගහක් කියලා. එහෙම කියනකොට ලංකාවේ මිනිස්සු, සිංහල මිනිස්සු සෑම කෙනෙක්ම වාගේ පොල් ගහක් දුවම හිත තුළ ඒ ඇට යම් කිසි පොල් ගහ පිළිබඳ ස්වරූපයක් හිතට නැවී තියෙනවා. ඒ හිතට පෙනෙන මේ දර්ශනය තමයි ප්‍රඥාප්තිය කියන්නේ. අර පොල් ගහ කියන එක සම්මුතියක්. කියන්නේ ප්‍රඥාප්තිය කියන එක අර සිතේ ඇඳී යන නාම ධර්මමය චිත්තජ රූපයක්. ඒක තේරෙනවද නැහැ. එතකොට සම්මුතිය කියන්නේ පොල් ගහට පොල් ගහක් කියලා අපි සම්මත කරගෙන කතා කරනවා. නමුත් සත්‍ය වශයෙන් පොල් ගහක් කියලා දෙයක් නැහැ. ලෝකෙ කිසිම දෙයක් කිසිම ගහකට කිසිම නමක් අපි දාලා තියෙන නිසා ගස් විසින් දාලා නැහැ. එතකොට අපි ඉස්සර කාලේ ඉඳලා පොල් ගහට පුවක් ගහ කියලා කතා කළා නම් එහෙම අපි කියන්නේ අද පොල් ගහ කියලා අපි කතා කරන්නේ පුවක් ගහ කියලා. එහෙමනම් මේ පුවක් ගහ පොල් ගහ ආදී වශයෙන් අපි දාගෙන තියෙන සංඥා තියෙනවා නම් යම් තාක් දේවල් හඳුනා ගැනීම සඳහා මේ සංඥා සෑම එකක්ම සම්මුති වශයෙන් සැලකිය යුතුයි. එතකොට අපේ සිතින් යම් තාක් දේවල් සිතින් හඳුනා ගන්නවා නම් හිතින් කැම දෙයක් හඳුනා ගන්න ලබන්නේ. එතකොට මේ සෑම හඳුනා ගැනීමම සම්මුතියක් කියලා තීරණය කරගන්න එක ඉතාම හරි. ඒ වෙලදී ඇහැට පේන රූප වේදාකාරයෙන් අපි හඳුනා ගන්නවා ගැහණියන්ගේ පොල්සේක මමයේ අහවල් සතාය අහවල් දේ අහවල් පාටය විවිධ ආකාරයෙන් හඳුනා ගන්නවා. මේ ඔක්කොම සම්මුති තමයි. එකක්වත් නැහැ. කනට ඇහෙන ශබ්ද හඳුනා ගන්නවා විවිධ ආකාරයෙන්. නාසයට දැනෙන ගඳ සුවඳ, දිවට දැනෙන රස, කායට දැනෙන විවිධ ස්පර්ශ, මනසට දැනෙන විවිධ අරමුණු විවිධ ආකාරයෙන් අපි හඳුනා ගන්නවා. මේ හඳුනා ගැනීම සෑම එකක්ම සම්මුති සත්‍යයක්. අපි ඒක සම්මුතියේ පිළි අරගෙන තියෙන සත්‍යයක්. ඒක නිසා මේවා සෑම එකක්ම සම්මුතිය වශයෙන් සලකා ගැනීම තමයි නිවැරදි අදහස. එතකොට තමන්ගේ ශරීරය ගත්තොත් එහෙම ශරීරයේ සෑම කොටසක්ම සම්මුතියක්. කෙස් ගත්තත්, ලොම් ගත්තත්, නිය ගත්තත්, හදවත් වෙන හැටි වකුගඩු ආදී කොයි කොටසක් ගත්තත් ඒක සම්මුතියක්. එතකොට ඒ කෙස්කත් වල ආදී නැත්නම් ලොම් නිය දත්තම්මස් ආදී තියෙන පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු කොටස් ගත්තත් ඒ ධාතු කොටස් හඳුනා ගැනීම සඳහා දාලා තියෙන නම් පඨවි ධාතු ආපෝ ධාතු තේජෝ ධාතු ආදී වශයෙන් දාලා තියෙන නම් ඔක්කොම සම්මුති. සත්‍ය වශයෙන් ඒවේ පඨවි ධාතුව කියලා කියන්නට දෙයක් නැහැ. නමුත් එතන තියෙන නිරන්තරයෙන් ඇති වෙමින් නැති වෙමින් යන රූප ධර්මයන්ගේ ඇති වෙමින් නැති වෙමින් යන ක්‍රියාදාමයක්. ඕනෑම ඒ පරමාණු තත්ත්වයේ පවා පවස්නා වූ රූප කොටස් වල ඉතාසියම් අණු කොටස් වල පවා නිරන්තරයෙන් ඇති වෙමින් නැති වෙමින් යන ස්වરૂපයක් තියෙනවා. ඉතින් මේවා අපි හඳුනා ගන්නවා පඨවි ධාතු කියමු, ආපෝ ධාතු කියමු, තේජෝ වායෝ ධාතු කියමු කියලා. එතකොට
ඒ මූල ධාතු වශයෙන් අපි හඳුනාගත් එකක් සම්මුතියක්. සත්‍ය වශයෙන් එතන ක්‍රියාදාමයක් පවතිනවා. දැන් මේ ක්‍රියාදාමයේ කියන එක හඳුනාගන්නේ අපේ සිතින්. ඒතකොට ඒ ක්‍රියාදාමයේ කියන එක සම්මුතියක් බවටපත් වෙනවා. ඉස්සෙල්ලා දැන් උදාහරණ අපිට මුහුණ කියලා ගත්තේ කියලා මුහුණ කියන එක සම්මුතියක් කිසි දෙයක් ඒක සත්‍ය වශයෙන් දෙයක් නෑ. ඊළඟට මුහුණ කියන එක පඨවි ආපෝ තේජෝ වශයෙන් ගත්තාම ඒකත් සම්මුතියක් බවටපත් වෙනවා. එතකොට මේ පඨවි ආපෝ තේජෝ සම්මුතිය ඉවත් කළාට පස්සේ මේක නිරන්තරයෙන් ඇතිවෙමින් නැතිවෙමින් යන ක්‍රියාදාමයක් කියලා හිතවන්නට පුළුවන්. ඒකත් සම්මුතියක්. ඒකත් අයින් කළොත් එහෙම මෙතන කියන්නට මොකද්ද මේකට කියන්න තියෙන්නේ කියලා අදහසක් පහළ වෙනවා. අපි යම් කිසි දෙයක් හඳුනා ගන්නට අපිට නොහැකි නම් අපි කියනවා මේ නමක් නැති අහවල් දෙය කියලා හරි. මේක මොකක් හරි හඳුනාගන්නේ මොනම ආකාරයකින් හරි ඒකට අපි සම්මුතියක් දාගන්න. ඊට පස්සේ ඒක ව්‍යවහාර වෙලා සත්‍යයක් බවට පරිවර්තනය වී යනවා. එතකොට ව්‍යවහාර පක්කහන් ව්‍යවහාරයේ දිනු වීම නිසා ඒක සිදුවන්නේ. එතකොට පඨවි ධාතු ආදී අයින් කරාට පස්සේ මේක නිරන්තරයෙන් ඇතිවෙමින් නැතිවෙන ක්‍රියාදාමයක් කියලා මුහුණ තියෙන ප්‍රඥාත්ය ඔය තත්ත්වයටපත් වෙනවා. ඒ කියන්නේ නැතිවෙමින් යන ක්‍රියාදාමයක්. දැන් මේකත් අයින් කළොත් එහෙම ඒකත් හිතින් දාපේ. එතකොට මේකේ කියන්නට දෙයක් නැහෙනේ. ඒ කියන්නට දෙයක් නැහැ කියන එකත් අපේ හිතෙන් දාන සම්මතයක්. ඒක හඳුනා ගැනීම. ඒකත් අපි අයින් කළොත් එහෙම එතකොට ඉතින් හිතට කියන්නට කරන්නට දෙයක් නැතුව හිතට නිසල වෙන්න වෙනවා. මොකද අමුතෙන් සංඥා දාන්නට බෑ. කොච්චර සංඥා දැම්මත් ඒ අයින් වෙවි ගියාට පස්සේ හිතට යන්නට එන්න තැනක් නැහැ. ඉතින් ඒතෝරේ නිසල වෙලා හිතේ පාඩිය සියුම් දැනීමක් බවට පරිවර්තනය වෙනවා. එතන හිස් භාවයක් තියෙනවා. මොකක්වත් නැහැ. මේ හිස් භාවය කියන එකත් හඳුනා ගැනීමෙන් අපි දානවා මේකට හිස් භාවය කියමු, මේකට ශූන්‍යතාවය කියමු. මොකක් හරි වචනයක් ඒ සඳහා තියෙනවා. ඉතින් ඒකත් අපි අයින් කරනවා. එතකොට කියන්න තියෙන්නේ මොකක්වත් එතන කියන්නට දෙයක් නැහැ. يعني කොයි ආකාරයෙන් බලන්න ගියත් අන්තිමට ගියාම සර්ව සම්පූර්ණ මොකොත් නැති තත්ත්වයක් තමයි එන්නේ. ඔන්න ඔය තත්ත්වය තමයි පරමාර්ථ වශයෙන් සත්‍ය වශයෙන් කියනවා නම් කියන්නේ. දැන් අපි ධර්ම පොත්වල චිත්ත චෛතසික රූප නිර්වාණ කියලා පරමාර්ථ ධර්ම හතරක් උගන්වනවා. රූප ඒ වගේම චිත්ත චෛතසිකයේ දෙන සිතුවිලි ධර්ම චෛතසික නිර්වාණ. මේ ඔක්කොම පරමාර්ථ ධර්ම හතර. මේ පරමාර්ථ ධර්ම හතර තමයි අපි ධර්මයේ උගන්වන්නේ කියලා ඒ පොත්වල දක්වා තිබෙන. මේවත් ඇත්ත වශයෙන්ම රූප 28ක් කතා කරනවා. ඒ රූප 28 ඒකට ව්‍යාපෝ තේජෝ වල තියෙනවා, විඤ්ඤාති රූප තියෙනවා, උනයික් රූප තියෙනවා. 28ක් තියෙනවා. මේ සෑම එකකම තියෙන ප්‍රඥාත්ය සම්මුති ස්වરૂපයක්. ඒ සෑම එකක්ම ඉවත් කරගෙන කලින් මොහොනේ තියෙන ඒ සම්මුතියෙන් ඉවත් කරගෙන ගියා වාගේ රූප 28ේම තියෙන ප්‍රඥාත්යෙන් ඉවත් කරගෙන ගියොත් එහෙම අපිට අත්දකින්නට පුළුවන් වන්නේ සම්පූර්ණ සියුම් වූ ස්වરૂපයක් පමණයි. ඒකයි ඉතින් ඒ ස්වરૂපය කියන එක හඳුනා ගන්න ඕනක මොකුත් නැහැ. හඳුනා ගන්නවත් බෑ. ඒකත් අයින් කළාට පස්සේ ඔය සියුම් දැනීමක් පවතින ඇත්තයි. මොකක්වත් අරමුණක් නැහැ. ඕක තමයි රූපස්කන්ධයේ පරමාර්ථ සත්‍යය. අර පරමාර්ථ ධර්ම වශයෙන් රූප 28ක් ඉගෙනනවාට ඒකයි. චිත්ත කියන එක තිස්පල්තු නමයක් හරියට විශේෂයකක් හරි විදාකාරයෙන් අපි දැන් පොත්වල යොගන්නන. මේවා ඉතින් හුඟා ප්‍රඥප්ති. අර චක්කු විඥානය කියන එක ප්‍රඥප්තිය. සෝත විඥානය, ගාහන විඥානය, ජීවා විඥාන, කාය විඥාන. ඒවා ප්‍රඥප්ති. එතකොට ඒවා ඔක්කොම අයින් කළොත් එහෙම චක්කු සෝත ගාහන ජීවා කාය මනෝ කියන ඒවා හඳුනා ගැනීම ඒ සංඥා ඉවත් කළොත් එහෙම එතකොට ඇති වෙන්නේ මෙතන දැනීමක් කියන්නේ. මෙතන තියෙන දැනීමක් පමණයි කියන්නේ. කොයි විඥානය, කොයි ඉන්ද්‍රිය ආබන්ධව ප්‍රතිපත්තව ඒ විඥානයක් ඇති වුණත් විඥාණයෙන් පමණයි. ඒකට ඉතින් අපි හඳුනා ගන්න චක්කු විඥාන, සෝත විඥාන ආදී කියනවා. එයින් අර බුදුහාමුදුරුවෝ කියපු උපමාමයට අපි කලින් කිව්වේ ගින්දර පත්තු කරන විවිධ ඉන්ධන වර්ග දාලා. ඒ විවිධ ඉන්ධන වලට අනුව ඒ ගින්දර නම් කරනවා. ගොම ගින්දර, රොඩු ගින්දර, තර ගින්දර ආදී වශයෙන්. එහෙම කිව්වට ඒක ඇත්ත වශයෙන් ගින්දර විතරයි තියෙන්නේ. මොකෙන් පත්තුන? ඒ වගේ විඥාන මාත්‍රය පමණයි. චක්කු විඥානය ඇසුරු කරන රූප දැකලා ඇති උනත් දැනීමක් ඒක. කන ශබ්දය ඇහිලා ශබ්දය ඇසුරු කරගෙන සෝත විඥානයවත් එතන තියෙන දැනීමක්. මේ විදිහට ඉන්ද්‍රිය හයට මෙතන දැනීමක් පමණයි තාවදී. ඒකෝනේ දැනීම කියන එකත් අපේ හඳුනා ගැනීමට දාපු සංඥාවක්. සම්මුතියක්. ඒ සම්මුතියත් අයින් කළොත් එහෙනම් මේකට කියන්න දෙයක් නැහැ. ඉතින් මොකක්වත්. අන්තිමට ගිහිල්ලා කියන්නට දෙයක් නැති තත්ත්වෙට එතනක් තියෙනවා. එතකොට රූප චිත්ත චෛතසික රූප නිබ්බාන කියන එකෙන් චිත්ත කියන එක සම්පූර්ණයෙන්ම ඔය වගේ හිස්සී යන තත්ත්වයටපත් වෙන ඒක තමයි ප්‍රායෝගික වශයෙන් එහි තියෙන පරමාර්ථ ධර්මය.
ඔය සිත් 89 120 ආදී වශයෙන් ගන්නවට ඒ ඕගෙම අන්තිමට ගිය පරමාර්ථ සත්‍යය උතරයි. එතකොට චෛතසික ධර්ම කියලා කියනවා. චෛතසික ධර්ම කියනකොට සිතේ යෙදෙන විවිධ සිතුවිලි. අපි ගන්න චිත්තලකේ පස්සේ කියන එකත් පඤ්ඤාත්යක්, වේදනා ප්‍රයන එකත් පඤ්ඤාත්යක්. මේ ඔක්කොම චෛතසික ධර්ම. සිතේ යෙදෙන දේවල්. සිතුවිලි ධර්ම. ඔය චෛතසික ධර්ම 52ක් ඇති බව ඒ අපි ධර්ම පොත්වල ගන්නනවා. පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතාව ජීවිතේන්ද්‍රය මනස්කාර ආදී වේවා තියෙනවා. එතකොට මේ චෛතසික ධර්ම හඳුනා ගැනීම සඳහා දාලා තියෙන නාම ප්‍රඥප්තියෙන් අපි අයින් කළොත් එහෙම එතකොට ඒවා හඳුනා ගන්න ක්‍රමයන්නේ අර දැනීම් භාවයටපත් වෙන එක තමයි සිදුවන්නේ. ඒවා දැනීම් ස්වરૂපයට පරිවර්තනය වෙනවා. ඒ දැනීම් ස්වરૂපේ කියන සම්මතයත් අයින් කළොත් එහෙම එතන මොකක්වත් නැති විශේෂ භාවය. ඒකත් අයින් කළොත් එහෙම එතනත් වෙන්නේ අර කියා ගන්න දෙයක් නැතුව ඒක ගිහිල්ලා දැන්පත් වෙලා ඉතරේලා හිස්සියන් තැන. ඉතින් මේ චෛතසික ධර්මයන්ගේ පරමාර්ථ සත්‍යයත් ඒකයි. අන්තිමට යන්නේ ඒකයි. බෙදාගෙන ගියාම ඊට පස්සේ ආයෙ බෙදන්නට බෑ. වෙන් කරගෙන ගියාට පස්සේ ඊට පස්සේ වෙන් කරන්නට බැරි වෙන තත්ත්වයටපත් වෙන අවස්ථාව තමයි පරමාර්ථය කියන්නේ. පරම අර්ථ කියන එකයි. එයින් එහාට යන්නට බෑ. නිවැරදි අන්තිමටම යන්න පුළුවන් අර්ථය. දකින්න පුළුවන් දේ. එතකොට පරමාර්ථය ඒකයි. එතකොට නිර්වාණය කියන දැන් ඔය පරමාර්ථ ධර්ම හතරක් උගන්වන අපි දැන් ඊළඟ කොටස. චිත්ත, චෛතසික, රූප කොටස් තුනක් ඊළඟට කියනවා නිබ්බාන කියලා. නිර්වාණ. මේ නිර්වාණය කියන එකේ නිවන හඳුනා ගැනීමට දාන ප්‍රඥාත්ය නිබ්බාන කියන එක. ඉතින් ඕකට බුදුහාමුදුරුවෝ පද 40 ගණක් ඔය මේ සංයුතනිකාය සූත්‍ර රාශියක දක්වලා තියෙන ඕන නමකින් හැඳින්වුවත් නිවන කියන එක අපිට නිවන කියන්නත් පුළුවන්, රාගක්කේ, දෝෂක්කේ, මෝහක්කේ කියන්නත් පුළුවන්, සංනක්කේ කියන්නත් පුළුවන්, වට්ටක්කේ කියන්නත් පුළුවන්, සතර ඒ වගේ ඕන එකක් කියන්න පුළුවන්. ඒ මාත්‍ය තානා වේනා ඔය වගේ වචන බුදුහාමුදුරුවෝ ගොඩාක් කියලා තියෙනවා. ඉතින් මේ සෑම වචනයක්ම එකම නිර්වාණය සඳහා යොදාගත්තා නම් මේ ඇයිද ඒකෙන්ම පැහැදිලි වෙන්න ඕනේ නිර්වාණය කියන ඒ හඳුනා ගැනීම සම්මුතියක් කියන එක. ඒක ගොඩාක් ආකාරයකින් හඳුනා ගන්න බෑනේ එකම දේ. ඒක සම්මුතියකින් නිසා. ඒක නිසා එතන නිබ්බාන කියන ප්‍රඥාත්ය අයින් කරලා නිවනට සිදුපත් කරන පරිසම්වතවල සිටින පුද්ගලයෙක් සිටිනවා නම් නිබ්බාන කියන ප්‍රඥාත්යත් අයින් කළාට පසුව දැන් මේ නිර්වාණය කියන ප්‍රඥාත්ය ධර්මයේ මත කරන ආකාරය මම කියන්නේ. එතකොට Tamanට තේරෙනවා මෙතන දැනීමක් තියෙනවා සියුම් නැරිලා නෙවෙයි, තද නින්දට ගිහිලා නෙවෙයි, සීනති කරලා නෙවෙයි, සියුම් දැනීමක් තියෙනවා. දැනීමට අරමුණු වන අපි නිර්වාණයයි කියනු ලබන යම්කිසි නිවීමක් තියෙනවා. ඒකට නිවීමක් සහ දැනීමක් කියන දෙකක් උතන පාදින. එතකොට මේ දැනීම කියන එක අපි දාගත්තු සම්මුතියක්. නිවීම කියන එකත් අපි දාගත්තු සම්මුතියක්. ඒකට මෙතෙන්දී ඊට වඩා ගැඹුරු තැනකට ආයතු වෙනවා. නිර්වාණය දැන් අත්දකින්නේ සියුම් දැනීමක් තිබෙන නිසා සිත නැත්තම් සිහි නැති කරලා නම් ඌට නිවනක් නෑ. නිවන අත්දකින්නට බෑ. නැරිච්ච මිනිහෙකුට නිවනක් අත්දකින්නට බෑ. ඒක නිසා සිතේ ක්‍රියාදාමයක් අවශ්‍යයි නිවන අත්දැකීමට. සිතේ පැවැත්ම. ඒක නිවන කියලා නිවීමක් කියලා අපි අරමුණු කරනවා නම් යම් කිසි දෙයක් ඵල සම්මතයේ ඉන්න විට නිවන අත්දකින්න විට ඒකත් දැනීමක් පමණයි. ඒකත් නාම ධර්මයක් පමණයි. එතකොට ඒ දැනීමත් අයින් කළොත් එහෙම කියන්නේ සිත තියෙනවා, සිතට අරමුණු වන නිවන තියෙනවා. සිත කියන එක ප්‍රඥාත්යක් ඒක අයින් කළා, සිතට අරමුණු වන නිවන කියන එකයි ප්‍රඥාත්යක් ඒකත් අයින් කළා. ඊට පස්සේ අපිට තියෙනවා සිත කියන එක දැනීමක් බවට පත් වෙන එකත් අයින් කරලා සියුම් අන්තිමට මොකක්වත් කියන්නේ නැති සුළු දැනීමක් ඉතිරි වෙනවා. ඒක අයින් කරන්න බෑනේ, කොච්චර අයින් කළත් ඉතින් මොන නම අයින් කරත් එතනම යනවා ඒක. ඊට පස්සේ සිතට අරමුණු වන නිවන දේශ බලපහම අපි නිවනේ හරි වෙනත් වචන 40ක් 50කින් හරි හඳුනාගත්තත් ඒ ඔක්කොම අයින් කළාට පස්සේ නිවීමක් තියෙනවා. නිවීම කියන එකත් අයින් කළාට පස්සේ පැහැදිලිවම පේනවා මෙතන තියෙන්නේ සියුම් නාම ධර්මයක ක්‍රියාත්මක වීමක්. ඒ සියුම් නාම ධර්මය නිවන ඒක දකින්නේ සියුම් නාම ධර්මයක්. මේ දෙක එකතු කළොත් එහෙම සිතින්ම එතකොට සිතට යන්නේ මොකක්වත් නැති යන පරමාර්ථමය නිර්වාණ ධාතුව කියන එක
දකින්න පුළුවන් අන්තිම අවස්ථාව ඔය අපි ඔයින් පස්සේ දකින්නට පුළුවන් පරමාත්ම නිබ්බාන ධාත මේ ජීවිතේදී නෑ. මේකකින් මේ පහළ මාර්ගඵලලා විඳපාන පුළුවන් දෙයක් කියලා මම හිතන්නේ. ඒකෙත් මේ විදිහට ඒ නිබ්බාන කියන පරමාර්ථ සත්‍යයේ තියෙන සම්මුතිනොත් අපිට ඉවත් කරන්න පුළුවන්. ඊට පස්සේ අර මොකක්වත් ඔක්කොම අයින් කරගෙන ගියාට පස්සේ ඒකට ඉතින් මොනම අරමුණකුත් නැහැ, හිතවිලෙන් දැනීමක් තියෙනවා, ඒක කියන්නට වචයකුත් නැහැ. ඒ தත්ත්වය තමයි නිබ්බාණය කියන්නේ. ඒක පරමාර්ථ වශයෙන් පවතිනවා. ඒ කියන්නේ මේ ජීවිතේ පවතින තාක්කල්. ඒකත් ඉතින් මරණයට පස්සේ නිරුද්ධ වී යනවා. සහත්ෝ කෙනෙක් මරණයට පස්සේ ඒක නිවිලා යනවා. මොකක්වත් අන්තිමට ඉතුරු වෙන්නේ. අන්නේ මොකක්වත් අන්තිමට ඉතුරු වෙන්නේ නැති එක තමයි නාම රූප නැත්නම් චිත්තචෛතසික රූප නිබ්බාන. ඕනෑකාරයෙන් නැත්නම් පංචස්කන්ධ ආයතන ධාතු ආදී කුයි ආකාරයෙන් අපි විස්තර කළත් ඒවේ සර්ව සම්පූර්ණ පරමාර්ථ සත්‍ය වන්නේ අන්නේතන. ඒක දකින්න ආකාරය. එයින් මෙහා තියෙනවා ඔක්කොම සම්මුති බවට ඒපත් වෙනවා. මේ දෙක අත්දැකපු නැති කෙනෙකුට එයින් මෙහා තියෙනවා සම්මුති සත්‍යය කියලා දකින්නට බෑ. මේ தත්ත්වය ආවට පස්සේ අධ්‍යාත්මික බාහිර වශයෙන් දකිනවා නම් අපි තමන්ගේ ශරීරයේ පිට බාහිර වශයෙන් දකින්නේවා. මේ தත්ත්වය තමයි අධ්‍යාත්මික කියලා කියන්නේ. ඒන් තියෙනවා ඔක්කොම බාහිර. ඒ බාහිර කියනවා ඔක්කොම සම්මුති වශයෙන් දක්වන්නේ. ඔය ඉති අධ්‍යාත්මිකං වාකායේ කායනුපස්සී වේදිත බහිද්ධා වාකායේ කායනුපස්සී වේදිත එහෙම කියලා තියෙනවා. අධ්‍යාත්මිකං වා වේදනානුපස්සී වේදිත චිත්තේ චිත්තානුපස්සී වේදිත ධම්මේ ධම්මානුපස්සී වේදිත බහිද්ධා වා කියලා කියනවානේ. වේදනානුපස්සී වේදිත ආදී වශයෙන්. එතකොට මෙතන මේ අධ්‍යාත්මික බාහිර වශයෙන් බලනකොට අර බාහිර සෑම දෙයක්ම සම්මුතියක් බවට පරිවර්තනය වෙනවා. බාහිර කියන වචනයත් සම්මුතිය. ඊට පස්සේ අධ්‍යාත්මික කියන වචනය සම්මුතියක් අන්තිම ධර්මං කියපු අර නිවනේ තියෙන පරමාර්ථ ධර්මයේ මතු වුණාට පසුව තියෙන தත්ත්වය විතරයි අධ්‍යාත්මික වෙන්නේ. ඒක අයින් කරන්නට බෑ, ඒක නැති කරන්නට බෑ. ඒක නැති කරන්නට නම් ජීවිතේ නැති කරන්නට ඕන. නැත්නම් ඒක නැති කරන්න ඕන ඒ වගේ දෙයක් කරන්න. ඒක නිසා පරමාර්ථ සත්‍ය වශයෙන් ගැනීමනේ ඔන්න ඔය ධර්මයේ ඔයින් මෙහා තියෙන සෑම එකක්ම සම්මුතිය. ඔයින් මෙහා තියෙන සෑම එකක්ම ප්‍රඥා. මේක මෙයාට කිව්වට මොකක්ද කියලා අවබෝධ කරගන්න බැහැ. මම ඒක දන්නවා. ඉතින් නිකන් හිතා ගන්න අපි සාමාන්‍යයෙන් හරි හිතා ගන්න. අපි යම් දෙයක් හඳුනා ගැනීම සඳහා යම් කිසි සම්මුතියක් දාගෙන සිටියා නම් ඒක බොහෝ කාලයක් භාවිතා කරලා ප්‍රචලිත වූාට පසු මිනිසුන් අතර ඒක සත්‍යයක් වශයෙන් පිළිගන්නවා. අන්න ඒක සම්මුති සත්‍ය කියලා. මම ඒකට කලින් දවසේ කිව්ව ඉදිදා කියන එක, සංදා කියන එක, අඟහරුවාද බඩාන. ඔය වාගේ කියනවා ඔක්කොම සම්මුති කියලා. සත්‍ය වශයෙන්ම මේකට පැහැදිලිව පේනවා. ඉරිත දවසේ කිව්වත්, සංදා දවසේ කිව්වත් අපි මේ ලෝක විවහාරයේ පිටලා කතා කරනවා. උදේ තීර පායනවා, තවත තීර පහිනවා, අය රැය වෙනවා. ඒක තමයි සිදුවෙන ක්‍රියාදාම. මේ ලෝක විවහාරයේ පිට අපි මේ කතාව කළේ. ඉතින් බහිනවා ඉර පායනවා කතාව සත්‍ය වශයෙන් නෙවෙයි. සිදුවන්නේ. එතකොට සංදාටත් ඔය දෙයමයි සිදුවන්නේ. උදේට ඉර පායනවා, තවත ඉර පායනවා. ඉතින් ඉර මුදුන් වෙනවා. ඉතින් ඒකයි අර සඳදය ඉරිදය කියලා ඔකේ වෙනසක් නෑ ඔය ක්‍රියාදාමය. නමුත් ඒවා හඳුනා ගැනීම සඳහා අපි දානවා සම්මුතියක්. එතකොට මේ සම්මුතිය කියන එක කොච්චර මුලාවක්ද කියන එක තේරුම් ගන්න. ඔය මේ ජනවාරි පෙබරවාරි කියන ආදී මාසත් ඒ වගේ සම්මුති තමයි. සත්‍ය වශයෙන් එහෙම කිසිම දෙයක් නැහැ. නමුත් අපි ඒක ව්‍යවහාර කිරීම සඳහා අපට ප්‍රයෝජනවත් වෙනවා. ඒව නැතුව ව්‍යවහාර කරන්නට බෑ, කතා බහ කරන්නට බෑ, සමාජයේ හැසිරෙන්නට බෑ. ඒක නිසා සම්මුති සත්‍ය අවශ්‍යයි. ඒක නිසාම සම්මුතිය සත්‍යයක් වශයෙන් පිළිගත යුතුයි. ඒ සම්මුතිය ඉක්මවා ධර්මයේ දැක්කත් සම්මුතිය ඉක්මවා කතා කරන්නට හැසිරෙන්නට යන්නට එපා කියලා දක්වලා තියෙන අරණ විභංග කියලා සූත්‍රයේ මධ්‍යම නිකායේ බුදුහාමුදුරුවෝ. ඒක නිසා ඒ සම්මුතිය ඉක්මවා මේ කරුණු හරියට අවබෝධ කරගත්තත් එදිනදා ජීවිතයේදී කතා බහ කරන්නට බෑ, යන්නට හොඳ නෑ. ඒ වගේම සම්මුතිය ඉක්මවා ඒ ධර්මයේ දැක වුණත් ක්‍රියාත්මක වෙන්නට යන්නට හොඳ නෑ. එහෙම වුණොත් එහෙම මේ මිනිහා පිස්සෙක් කියලා ලෝකයා හංවඩු ගන්නවා. ඒක නිසා ඒක අපි අවබෝධ කරගන්න එක වෙනම කාරණාවක්. සම්මුතියේ පිටලා කටයුතු කරන එක වෙනම කාරණාවක්. අපි එක තැනකට ගියා රහත් එක්කයි කියලා හාමුදුරුවෝ කෙනෙක් කියන්නේ මට හරියට අපි කරපුව හාමුදුරුවෝ කෙනෙක්. මණ්ඩක් උඩ ඉන්නේ බොහොම වර්ණනා කළා. මෙයා මේ කවුද පෝස්ට් මාස්ටර් කෙනෙක් මහානේති කෙනෙක්. ඉතින් ආරණ්‍ය හිටපු හාමුදුරුවෝ කෙනෙක් තමයි අපිට කිව්වේ. එයා අගේ කළා. මමත් ඉතින් කැපකාරයෙකුත් අරගෙන ගියා.
බස් එකෙන් බහැලා පොල්ලොත් එක අක්කර 1000ක විතර පොල්ලොත් අංගදී යන්න ඕනේ. යනවා කෙලවරක් නේ. පොල්ලොත් මැදට ගියාම හැම පැත්තෙම පේන්නේ සිටිගේ. ඒ කියන්නේ ආතට පොළොව ගෑවිලා තියෙනවා වගේ තමයි. ඒ තරම් ඈතට තනිතලා. ඔන්න කන්දක් ආවා. එතෙන් ඉඳලම බෝඩ් ගහලා නිස්සද්ද වෙන්න කතා කරන්න එපා. අඩි 5න් 5ට වගේ ගහලා. හයිපා. ඇතැම්ම භාගයක් තිස්සේ බෝඩ් ගහලා. එතෙන් මම ඊට පස්සේ ගිය ගමන් මේ ආමුතු ජීවිතේටවත් මම දැකලත් නේ. ආපු ගමන් මම කිව්වා ස්වාමීන් වහන්සේ මම ආවේ කියනකොටම මේ මිනිස්සු බනින්න පටන් ගත්තා. අන්න කිව්වා මම කියලා කෙනෙක් මෙතන ඉන්නවද? මම කියලා කෙනෙක් මෙතන ඉන්නවද? මම ඊට පස්සේ ස්වාමීන් වහන්සේ මම කියලා කතා කරන්නේ අයිකෝ ඉතින් මේ මිනිස්සුත් එක්ක විනාඩි 5ක් විතර මම කතා කළා. මේ මිනිස්සු පිස්සු. අර මම කියන්නේ කිව නෑ කියලා මම කියන වචනේවත් පාවිච්චි කරන්න දෙන්නේ. ඊට පස්සේ මම එදා රැ වුණා තාපෝ වෙන්දාව එනකොට එතන කැපකාරයෙක් වගේ ඉන්න මිනිස්සේ කොල්ලෙක් කිව්වා මම පාකිටි පාරට ගෙනියන්නේ. එතකොට කියනවා මෙතන මේ ඉතකනේ හිතපු ගමන් මිනිස්සු රහත් වෙන්නේ. කියලා ඒව කියන්නේ මේ සම්මුතියේ පිළිගන්න නැතුව කතා කරන්නට ගියාම සිදුවන අපැත්තිය කීමටයි මම මේ ප්‍රකාශ කරන්නේ. ඒ නිසා කවදාවත් එහෙම කතා කරන්නට යන්න එපා. තමන්ගේ දූ කියලාම කතා කරේ, පුතා කියලාම කතා කරේ, ආදරේ නම් ආදරේ වාගේම කතා කරේ. ඒ විදිහට හැසිරීම කළ යුතුයි. මේවා මේ නාම රූප මේවා සත්‍යෝ නෑ, මේවා ගැහණු පිළින්නේ නෑ, දුර පුතු නෑ. ඔතන ඇති මේවා ඔක්කොම තියෙන ඇති නාම රූප වුවත් මොකක්වත් නෑ. ඔහොම එදිනදා ජීවිතේ කටයුතු කරන්නට බෑ. බුදු කෙනෙක්වත් එහෙම කතා කරන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ වෙන දෙයක් ආත්ම කියන වචනයක් පාවිච්චි කරපු අවස්ථා තියෙනවා. එකක් දෙක නෙවෙයි දසදහසක්. අත්තා කියන වචනේ ආත්මයක් නැහැ තමයි. නමුත් අත්තා කියන වචනේ ප්‍රකාශ කරනවා. අත්තා යත්තනෝනාතෝ කෝවිනාතෝ පරෝෂියා කියන මේ තමන්ගේ ආත්මය තමාටම පිටයි. තමන්ටම පිටයි කියන එකයි. කියන්නේ ඒ වගේ අත්තා කියන වචනේ ආත්මය කියන වචනේ පාවිච්චි ආත්මයක් නෑ. නමුත් ඒක සම්මුතියේ පිටා කතා කරනකොට ඒ විදිහට බුදුහාමුදුරුවෝ කතා කළා. අහං කියන වචනේ මම කියන වචනේ උන්වහන්සේ ප්‍රකාශ කරා. එහෙම නැතු ඉතින් දැන් මේ කියන්නට මේ නාහම් බික්කේ මම එහෙම කියන්නේ නැහැ කියනකොට ඒ අහං කියන වචනේ වගේ නිරන්තරයෙන් එහෙම කියපේවා මුළු ජීවිත කාලෙම කරගෙන. ඒක නිසා සම්මුතියයි පරමාර්ථයයි තේරුම් ගන්න එක වෙන එකක්. සම්මුතිය ඉක්මවා නොසිතා ක්‍රියාත්මක කරන්නට යන එක තවත් ධර්මයක්. අවබෝධ කරගත්තට ඒවා ක්‍රියාත්මක කරන්න බෑ ජීවිතේ. ඒ නිසා සම්මුතිය තේරුම් ගත්තාට පස්ව තමන්ගේ මුලා අයින් කරගන්නට පුළුවන් වෙනවා. ඒ සම්මුතිය ඔක්කොම අවිද්‍යාව තුළින් මේ මවන දේවල්. කියන්නේ තමන්ගේ සිත තුළ අවිද්‍යාව තිබෙන තාක්කල් සම්මුතිය ඉක්මවා යන්නට බෑ. සම්මුතිය ඉක්මවා දකින්නට බෑ සත්‍ය වශයෙන්. ඔක්කොම සම්මුතිය අවිද්‍යාව. වෙන මොකක්ද? අර උදාහරණයක් පොල් ගහ කියපුවේ තනිකර අවිද්‍යාව නිසා සිදුවෙන දෙයක්. ඒ කියන්නේ පොල් ගහක් සත්‍ය වශයෙන්ම පොල් ගහ කියලා දෙයක් නෙමෙයි. ඒකේ තියෙන කොටස් ඔක්කොම වෙන් කරලා යාට පටේ ආදී ධාතු දෙන්නේ ඒවත් වෙන් කර ගියාම අර හිස් භාවයයි තියෙන්නේ. නමුත් ඒක හඳුනා ගන්න අපි කොහොම හරි කතා කරනවා. එහෙම නැත්නම් සමාජයේ ජීවත් වෙන්න කටයුතු කරන්නට. ඉතින් අර පොල් ගහ කියලා අපි මේක උපාදාන කළොත් සිතින් ඇල්ලුවොත් මේක තමයි සත්‍ය කියලා හිතුවොත් එතන මුලාව තියෙන, එතන අවිද්‍යාව තියෙන. පොල් ගහ කියලා ව්‍යවහාර කළාට මුලාවක් නේ, අවිද්‍යාව නේ. නමුත් ඒක අපි අල්ලනවා මේ පොල් ගහම තමයි කියලා. මේක කොස් ගහක් නෙවෙයි කියලා අල්ලනවා සිටින්. මේක උපාදාන කරනවා. අන්න එතකොට අවිද්‍යාව පිහිටන. ඒ තමන්ගේ ශරීරය අරන් මම කියලා හිතනවා නම් එතන අවිද්‍යාව තියෙනවා. තමන්ගේ ශරීරයේ කොයි කොටසක් අරගෙන හරි මේ හදවත මේක නෑරි මේ අත මේ පපුව ආදී වශයෙන් මේ කකුල ආදී වශයෙන් යම් කිසි හැඟීමක් තියෙනවා නම් එතන අවිද්‍යාව. අවිද්‍යාව කියන්නේ දන්නේ. ඒ තදත්කම තියෙනවා. ඒක නිසා සම්මුති කියන ඒවා 99%ක්ම වාගේ 100%ක්ම වාගේ අවිද්‍යාව නිසා හිත තුළ ජනිත වෙන ධර්ම. ඉතින් මේ අවිද්‍යාව අයින් කිරීමෙන් තමයි පරමාත්මයේ අර නිර්වාණයේ තියෙන සම්මුති ඉවත් කරලා ඒක දකන අන්නේ කියන්නේ එයින් එහාට යන්නට බැරි පරමාර්ථ ධර්මයේ දකින්න. ඒකට වචනයක් කියන්නේ. ඒකයි එයින් එහාට යන්න බැරි. අන්න ඒ தත්ත්වය තමයි සත්‍ය වශයෙන් පරමාර්ථ ධර්ම වශයෙන් කතා කරන්නේ. මේ දේවල් ඔක්කොම සම්මුති. එතකොට මේක තේරුම් ගත යුත්තේ කුමක් සඳහාද? නිවන් යාම සඳහා. නිවන් යාමට නම් මේ සම්මුතියෙන් අපි ඉක්මවා දකින්නට පුළුවන්කම අපිට තියෙන්න. අපිට ඉක්මවා යන්න පුළුවන්කම තිබෙන්න ඕනේ. විද්‍යාවක් අතට විද්‍යාව කියලා දර්ශනය වෙනවා නැහැ කියනවා නම් ඒක බොරුවක්. විද්‍යාවක් කියලා දර්ශනය. විද්‍යාව කියන එක හිතේ තියෙන සංඥාවක් විතරයි, වෙන මොකක්වත් නැහැ. එන විද්‍යාව හඳුනා ගැනීමට විද්‍යාව කියලා සංඥා. ඒක අපේ සංඥාව කඩලා අයින් කළොත් එහෙම අයින් කළොත් විද්‍යාව නැති කරන්නට අපි විද්‍යාවේ gadul කැලි එක එක අයින් කරන්න ඕනේ.
අපිට ඕන නම් කියන්න පුළුවන් බෙට්ටිය කියලා දෙයක් නැහැ. සත්‍ය වශයෙන් තියෙන gadol ටිකක් උඩට තියලා පැනලා තියෙන එක කියලා. ඉතින් gadol කෑල්ල ටික ඔක්කොම ගන්නවා. එක එක gadol අයින් කරලා කොට ගැහුවොත් එහෙම අපි බෙට්ටිය කියන්නේ නැහැ නේද? එහෙමනම් මේ gadol කියන එක සම්මුතියක්. gadol කියන එක පුඩු කරලා සම්පූර්ණයෙන් පිටි කළොත් එහෙම gadol කෑල්ල නැහැ. එතන තියෙන්නේ ඔන්න පඨවි ආපෝ තේජෝ කියද. ඉතින් ওই විදිහට ඔක්කොම අර කලින් කියපු විදිහට සම්මුති ඉක්මවා කරන්නත් පුළුවන්. අර බෙට්ටිය කියන එක නැත්තටම නැති කරන්න පුළුවන්. ඔය මොකක්වත් අවශ්‍ය නැහැ. බෙට්ටිය කියන්නේ හිතේ තියෙන සංඥාවක් විතරයි නෙමේ. මේක අයින් කරනවා කියනකොට බෙට්ටිය නෙමෙයි. මේක ලෝකේ තියෙන ඕනෑම දෙයකට පොදුයි. මම කියන එක හිතේ තියෙන සංඥාවක්. ඉතින් මේක කියනකොට දෙයටි මම කියන එක හිතේ තියෙන සංඥාව මම මේක අයින් කරනවා කියලා අයින් කරන්න බැරි එකනේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ලෝකේ තියෙන සෑම සම්මුතියක්ම හිතේ තියෙන සංඥාවක්. මේ සම්මුළු සංඥා ස්කන්ධේම සම්මුති. එතකොට මේ සංඥාවල් අයින් කළා නම් එහෙම කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට සම්මුතිය අයින් කරන්නත් පුළුවන්. එන්න මේ සංඥාව අයින් කරගන්නට බැරි එක තමයි අවිද්‍යාව. ඉතින් විද්‍යාව ප්‍රඥාව පහළ වෙනකොට ඒක අයින් යනවා නිකම් අයින් කරන්නට යන්නේ. ඉතින් පුළුවන් නම් මේ ඇයට ඔය සත්‍යය තේරුම් ගන්න සංඥාව තුළින් තමයි මුලා වෙන ආකාරය. ඒ මුලා වෙලා සම්මුතිය පිටලා ඉතින් ඔය දේවල් වල වැරදි තින්ක මොනවට බෑ කටයුතු කරනවා. ලස්සන කියන එකත් සම්මුතියක්. ඒක හිතා ගන්න. කැත කියන එකත් සම්මුතියක්. වෙන මොකක්වත් නෙවෙයි. ආත්ම කියන එකත් සම්මුතියක්. අනාත්ම කියන එකත් සම්මුතියක්. ද්වේතාවයන් කියලා ඔකට අපි ප්‍රකාශ කරන්නේ දෙක වශයෙන් සැලකන දේ. අන්ත දෙකක්. මේ සෑම ඒවාම සම්මුතිය. මේ ඔක්කොම උත්මය ආයතෝ ඉක්ම යන තැනක් තියෙනවා. අන්න එතෙන් දාපුවම තමයි මේක පැහැදිලිවම තේරුම් ගන්න පුළුවන්. මේ අය ඒ දක්වා භාවනා කරනකොට මේ සම්මුති වල එල්පීගෙන ප්‍රඥාති ලක්ෂණ වල එල්පගෙනම හිතියොත් භාවනාවෙන් දිනුවා ලබන්නේ. භාවනා කරන කාලේදී අපට ඔය සුසීල කියලා දෙවියෙක් මගෙන් භාවනා උපදේශ වගේක් කරනවා. උන්නා ඒ දෙවියා රහත් වූ කෙනෙකුට උපකාර කරන යට උපස්ථාන කරන දෙවියෙක්. ඒ දෙවියා සුසීල දෙවියන්ගෙන් අහලා ඇවිල්ලා අපට ඇවිල්ලා කියපු උපදේශයක් තිබුණා. ඒ රහතන් වහන්සේ අත් වශයෙන්ම අභිඥා තියෙන කෙනෙක්ම කියන්නේ අනිවාර්යයෙන්ම වචන දෙකක් නැහැ. මගේ වර්ග නම හැගෙන්නේ නැහැ කොහෙද ඉන්නේ කියලා හැගෙන්නේ නැහැ. දිව්‍ය එකක් මේද මිනිස්සෙද කියලා හැගෙන්නේ නැහැ. ඒක අහන්න අර මාර්යා විසින් වැරක්වා වෙන්නට පුළුවන්. බුදුහාමුදුරන් පිළිගම් පාණ්ඩයන් එක වැරක්වා. ඒක පිළිකාර දෙන්න පුළුවන් කියන එක අමතක කිව්වා. ඉතින් කොහොමුණත් ඒක හැවුවා. ඒගොල්ලෝ ඇවිල්ලා උපදේශන එක තැනකදී මට දීපු උපදේශයක් තමයි ප්‍රඥාත්තේ ලක්ෂණ වල එල්බගෙන සිටින්නට එපා. ප්‍රඥාත්තේ ලක්ෂණ වල එල්බගෙන සිටින්නට එපා. මේක සාමාන්‍ය කෙනෙකුට තේරුම් ගන්නට බැහැ. ඒ කියන උපදේශය. සාමාන්‍ය කෙනෙකුට කියවනම් මේක ඉතින් මොනවද කියන්නේවත් කියලා දන්නේ නැහැ නේ. ප්‍රඥාවෙන් ඒක දකින්නත් පුළුවන් වෙනවා. ප්‍රඥාත් කියනවා අපිට කවුරුත් විතර කළා දීලා නැහැ. නමුත් රහතන් වහන්සේ එහෙම තමයි අපිට උපදේශය දුන්නේ. ප්‍රඥාත් ලක්ෂණ මේ ඇත්තත් මම ඒකයි කියන්නේ. ඊළඟට කියලා තිබුණා ඒකම මෝහයට නැගී සිටීමට ඉඩ දෙන්නට එපා කියලා. ඒ වගේ කෙටි වාක්‍ය වලින් උපදෙස් දුන්නේ. එතකොට අර මෝහේ නැගී සිටින ප්‍රඥාත්යේ බහිනකොට මම කියලා හිතනකොට මගේ අම්මා මගේ තාත්තා මගේ ගේ මගේ ගෙවල් මගේ රට ආදී වශයෙන් හිතනකොට උපාදාන කරනකොටම මෝහේ නැගී සිටිනවා. ඉතින් මේ මෝහයට නැගී සිටීමට ඉඩ දෙන්න එපා කියන එක මම විශ්ලේෂණය කළා. මම බලනකොට පිටු 1000ක පොතකට වැඩිය ලොකු පොතක් කියන්න පුළුවන් ඒක වාක්‍යය. ඒක විස්තර කරලා ලියනවා නම් මෝහයට නැගී සිටීමට ඉඩ දෙන්න එපා කියන ඒ වාක්‍යය විස්තර කරලා ලියනවා නම් පිටු 1000කට අධික ලොකු පොතක් මට ලියන්න පුළුවන්. ඉතින් එවැනි දෙයක් ඒකේ තියෙන පොඩි දෙයක් නෙවෙයි. ඒ වගේම තමයි ප්‍රඥාත්ති ලක්ෂණේ එල්ප ගන්නට එපා කියන්නේ. ඉතින් ඒව එල්පගෙන හිටියොත් භාවනාවෙන් එහාට යන්නට බෑ. ඉතින් සමහරු ශූන්‍යතාවල ගිහිල්ලා හිර වෙනවා. ඒන් එහාට යන්නට බැරි වෙනවා ප්‍රඥාත්ති වල එල්පගෙන ඉඳිලා. සමහරයි තමන්ගේ ආශාව නිවන් ලැබීමට තියෙන කැමැත්ත බලවත් කුටිකත්වයේ ඡන්දය මම මේක කොහොම හරි කරන්නට ඕන කියන ඒවා ඕවා හිතේ තියෙන චෛතසික ධර්ම නම් මේ චෛතසික ධර්මංගේ තියෙන ප්‍රඥාත්ති ලක්ෂණය දැකලා ඒවා අයින් කරගන්න බැරි වුණාම ඒ ප්‍රඥාත්ති වල එල්බාන. එල්බානට පස්සේ ඒකම පරිපෝෂයක් වඩපත්. ඒක නිසා මේ ප්‍රඥාත්තිය හරියට අවබෝධ කරන ප්‍රඥාත්තිය සිතින් අයින් කරන්නට පුළුවන් වෙනට. ඒක ඉතින් ගැඹුරු ප්‍රඥාවක් නැති කෙනෙකුට කරන්නත් බෑ. ගැඹුරු ප්‍රඥාවක් ඇති කෙනෙකුට එහෙම කරන්නත් පුළුවන් කළාත් එහෙම. ඇත්ත වශයෙන්ම නිවන කියන එක මේ අත්ලංගම තියෙන දෙයක්. ඈතට ධක්ම ලෝකේ වගේ තැනක තිබිලා අපි ලං කරගන්නවා නෙවෙයි. අපිට බඹලෝ දිහා තිබිලා මේ නිවන අපි ළඟට ගන්නවා නෙවෙයි අප ළඟමයි තියෙන්නේ.
ඉතින් ඒක මතු කරගන්නටයි අවශ්‍ය වන්නේ. මතු කර ගැනීමට නම් ওই විදිහට විදර්ශනා වශයෙන් මේ කරුණු දකින්නට ඕන. සම්මුතිය තේරුම් ගන්න, පරමාර්ථය කියන්නේ මොකක්ද තේරුම් ගන්න, සම්මුතිය ලක්ෂණ වල ප්‍රඥප්ති ලක්ෂණ ඉල්බගෙන නැතුව මේවා ඉක්මව මේ පරමාර්ථ ධර්මයන්ගේ ස්වરૂපය තේරුම් ගන්න. සත්‍ය කියන්නේ කවුද? මම කියන්නේ කවුද? ගැහෙන මිනිහා කියන්නේ කවුද? රූපය කියන්නේ මොකද්ද? වේදනා කියන්නේ මොකද්ද? සංඥා සංඛාර විඥාන කියන්නේ මොකද්ද? මේවා ටිකක් නිකන් ඉන්න වෙලාවට නිදාගෙන හරි කමන්නේ. නුවණින් අවබෝධ කරගන්න සමාධියෙන් සිටින් තමාටම ඇතිවන අවබෝධයක් වාට ඒක පරිවර්තනය කරගන්න. මං කියන දේවල් කියලා අහලා වැඩක් නැහැ. ඒක මගේ දැනීමක්. ඒක ඔයාලගේ දැනීමක් වෙන්නේ නැහැ. ඒක නිසා තමම අවබෝධ කරගන්න. එහෙම අවබෝධ කරගත්තත් මේකට ඔය සම්පූර්ණ කඩා දමලා පරමාර්ථ ධර්මයේ ඉක්මවා ඒ පරමාර්ථයත් ඉක්මවා ලබන්නට පුළුවන්. එසේම ලබා ගැනීමට වාසනාව සත්‍ය උදා වේවා කියලා අපි මේ දේශනාවෙන් නිම කරනවා. එතකොට දෙවියන් කියන්නේ ආකාශත්තාද කියන පාඨය කියන්නේ ආකාශත්තාද බුම්මත්තා දේවානාගාමයි තිකා පින්නන් තමන් මොදිතා කියන දක්වන දාසන ආකාශත්තාද බුම්මත්තා දේවානාගාමයි තිකා පින්නන් තමන් මොදිතා කියන ආකාශත්තාද බුම්මත්තා දේවානාගාමයි තිකා පින්නන් තමන් මොදිතා කියන දක්වන දේශන ආකාශත්තාද බුම්මත්තා දේවාන තමන් මොදිතා කියන දක්වන දුම් පාණ්ඩේ තාපනේ කන්නිනා පින්න කම්මේන මාමි භාව සමාගමෝ සතන් සමාගමෝ සෝයාව නිබ්බාන පත්‍ය ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛ්‍යාවානෝතෝ සබ්බ දුක්ඛා පමුච්චතෝ මේකෝ සීලං කුසල සත්‍ය මේගේ මුල හත්සල සේවා පරිලෝක අපත්තත් සේවා නිවනිසන සීමලන් මේක තදේ දුපනිස්සය වේවා අභිවාදන සීලිස්ස නිච්ඡං අබ්ධාපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආරෝග්‍ය සම්පatti සබ්බ සම්පatti මේක අතෝ නිබ්බාන සම්පatti විනාශේ සමජිතෝ සෝම අත්පත්තේවා